අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊස්ට් නැතුව අවන්නයක් නැතුව ගෙදරදීම පහසුවෙන් පීසා එක හදාගන්න විදිහ. මේ පීසා එකේ ඩෝ එකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා? වර්ජින් කොකොනට් ඔයිල්, එහෙම නැත්නම් සුදු පොල් තෙල් කියන අපි, වතුර පාවිච්චි කරනවා, ලුණු පාවිච්චි කරනවා, සීනි පාවිච්චි කරනවා, පාන් පිටි පාවිච්චි කරනවා. මෙතෙන්දි මම සීනි තේ හැඳි 4ක් දානවා. ලුණු තේ හැඳි 1/2ක් දානවා. පොල් තෙල් තේ මේස හැඳි 4ක් පාවිච්චි කරනවා. ලුණු සීනි ඔයාලට පුළුවන් රසය පරිදි එකතු කරගන්න. ඉතින් කැමති සමහර අයට සීනි වෙනුවට අවශ්‍ය නම් කිතුල් පැණි වගේ හොඳ කිතුල් පැණි හොයාගන්න පුළුවන් නම් කිතුල් පැණි එකතු කරගත්තත් කමක් නැහැ. සීනි වලට වැඩිය හොඳයි ඒක. ඊළඟට මේ පිටි ටික ඇඟිලි පුරුක් පාචලා හොඳට මික්ස් කරගන්න. සීනි ලුණු ටික හොඳට මික්ස් වෙන නැත්නම් ඒක ප්‍රශ්නයක් වෙනවා. ඊළඟට වතුර ටික ටික එකතු කරලා ඒ ටික ඇඟිලි පුරුක් වලින් හොඳට කවලම් කරගන්න. ඉතින් මේක පිටි මෝලියක් පිටි ගුලියක් හැදෙන විදිහට මේ ඩෝ එක හොඳට මික්ස් කරගන්න ඕන. අපි ගෙදරදී රොටි අනන්න වගේ රොටි අනනකොට අතේ ඇලෙන්නේ නැති වෙන ගානට රොටිය පදමට අනා ගන්නවා වගේ මේකත් හොඳට අතේ ඇලෙන්නේ නැති වෙන විදිහට බෝලයක් විදිහට අනා ගන්න ඕන. මේකට අපි ඊස් දාන්න නැති නිසා සීසන් මේ නීට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි බලමු පීසා බේස් එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය පිටි මෝලිය, සොසේජස්, ඉස්සෝ, මාළු මිරිස්, බීලුණු, මොසරෙල්ලා චීස්. ඕනම සුපර් මාකට් එකකින් ගන්න හැකි තක්කාලි සෝස්. ඊළඟට වර්ජින් කොකොනට් ඔයිල්. එහෙම නැත්නම් සුදු පොල් තෙල්. මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද ඔයාට ගෙදරදිම පීසා සෝස් එක හදාගන්නේ කියලා. ඉතින් මම ගෙදර තියෙන සාමාන්‍ය බෙලෙක් පියන් කියලා කියන්නේ තැටියක් ගත්තා. ඒකට පොල් තෙල් ටිකක් දැම්මා. සාමාන්‍යයෙන් ග්‍රෑම් 50ක් 75ක් අතර ප්‍රමාණයක් එන විදිහට ගුලියක් කඩා ගන්න එක අතේ හුරුවට ගන්න. සාමාන්‍යයෙන් අපි ගෙදරදී රොටියක් ගන්න ආදනකොට ගන්න සයිස් එකේ ගුලියම්ම හොඳටම ඇති. ටෙනිස් බෝල් එක සයිස් එකකට. ඒක හොඳට තුනී කරගන්න. මේකට ඔයාලට පුළුවන් රෝලින් පින් එකක් පාවිච්චි කරන්න. ඉතින් මම මේක මෙතනදී නම් පියනෙම තුනී කරගත්තා. රෝලින් පින් එකකින් පාවිච්චි කරනවා නම් මතක ඇතුව පාන් පිටි ටිකක් දාලා කරන්න. නැත්නම් ඒක ඇලෙන්න පුළුවන් රෝලින් පින් එකේ. කැමති අයට පුළුවන් උඩ දාලා විසි කරලා වැඩ දාලා හොඳට තුනී කරගන්නත්. මතක තියාගන්න දෙපැත්තෙම අපි පොල් තෙල් ගානවා. හේතුව මේ රොටිය නැත්තම් මේ තැටියට ඇලෙන්න පුළුවන්. මොකද මම මේ වර්ජින් කොකොනට් ඔයිල් එක පාවිච්චි කරනවා. ඒක ගොඩක් සෞඛ්‍යයට හිතකර නිසා. දැන් මම මෙතනදී තක්කාලි සෝස් දානවා. තක්කාලි සෝස් තේ හැඳි 4ක් පාවිච්චි කරනවා මෙතනදී. ඔබට කැමති නම් පුළුවන් තක්කාලි සෝස් තේ හැඳි 4ට වැඩියෙන් පාවිච්චි කරන්න. මොකද සෝස් වැඩි වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. රස වැඩි වෙන හින්දා. ඉස්සෝ තියාගත්තා. සුදු ලුණු තියාගත්තා. මොකද පීසා එක ලස්සනට තියාගන්න. හරි ලස්සනයි පීසා එක බේක් වුණාට පස්සේ. මෙන්න මේ විදිහට හොඳින් පිළිවෙලකට අතුර ගන්න. ඊළඟට මම සොසේජස් තියාගත්තා.
මම මේ මොසරැලා චීස් එක ගත්තේ සුපර් මාකට් එකෙන්. සුපර් මාකට් එකේ තියෙන සමහර තැන්වල චීස් බෝල විදිහට. ඒ චීස් බෝල ගත්තොත් චීස් බෝල අරගෙන ග්‍රේටර් එකකින් ගාලා හරි එහෙම නැත්නම් ෆුඩ් ප්‍රොසෙසර් එකකින් ග්‍රේට් කරගෙන හරි ගන්න පුළුවන්. නැත්නම් චීස් ස්ලයිස් විදිහට පෙති විදිහට හදපුවක් තියෙනවා. ඒකත් හීනියට කපා ගත්තත් කමක් නැහැ, ග්‍රේට් කරගත්තත් කමක් නැහැ. චීස් වැඩියෙන් දාන්න, වැඩියෙන් දැම්මම පස්සේ රසත් වැඩි වෙනවා. ඉතින් මම මේක oven එකේ තියනවා උෂ්ණත්වයකට ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඉතින් මේ තියෙන්නේ අපේ මාතෘකාවට අදාළ වෙන කොටස. ගෙදර තියෙන සෝස් වොන් එකම තමයි මම ගත්තෙත් මෙතෙන්දී. මෙතෙන්දී හැබැයි රොටි අපිට තුනී කරගෙන සෝස් තියලා තමයි ගන්න වෙන්නේ. මෙතෙන්දී මතක ඇතුව මේ ඔක්කොම කරන්නේ ගෑස් එක ඔෆ් කරගෙන. නැත්තම් අපි රොටිය හදාගන්න කලින් මේක කර වෙලා ඉවර නිසා. අපි කලින් විදියටම හොඳින් පිළිවෙලකට අඩු කර ගන්නවා. ඊළඟට මේ චීස් ටික දාලා ඉවරලා මතක තියාගන්න හොඳ පියනක් ගන්න වැහෙන විදිහේ. මොකද අපි මෙතෙන්දී oven එකක් නැතුව කරන්නේ. මේ ඇතුලේ තියෙන හීට් එකෙන්ම තමයි මේක බේක් වෙන්නේ. දැන් මෙතනින් එහාට ගින්දර තියලා මද රස්නේ අපි ලිපේ තියාගන්නවා පීසා එක අපේ. මෙතනදී මතක තියාගන්න ඕන අඩුම ගින්දරේ අඩු ගින්දරේ තියාගන්න ඕන විනාඩි 5ක් 8ක් විතර. මතක තියාගන්න පියනකින් වහගන්න. මොකද මේ ඇතුලේ තියෙන තාපයෙන්ම තමයි මේක රත් වෙලා සම්පූර්ණ පීස් එක හැදෙන්නේ. දැන් බලන්න මේ තියෙන්නේ විනාඩියකට පස්සේ. දැන් බලන්න හොඳට බේක් කර වෙලා තියෙනවා. අපිට oven එකට වඩා හොඳට මේක ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේක මේසෙට යවන්න. හොඳයි දැන් මේ වීඩියෝ එකෙන් ඔබ මොනවා හරි ගත්තා නම් අපිට ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරන්න මතක කරන්න එපා. මේ තියෙන්නේ oven එකේ සෝස් ෆෑන් එකේ අපි හදාගත්ත පීස දෙක අතර වෙනස. හොඳයි එහෙනම් අපි නැවත හම්බ වෙමු අලුත් වීඩියෝ එකකින්. ස්තුතියි.